HTML series එකේ අද අපි කතා කරන්න යන්නේ heading සහ paragraph කොහොමද වෙබ්සයිට් එකට ඇඩ් කරන්න කියලා. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ ගෙදුලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ කොහොමද heading සහ paragraph කොහොමද වෙබ්සයිට් එකට දාන්න කියලා. එහෙනම් අපි කෙලින්ම headings ගැන කතා කරමු. කොහොමද අපි heading එකක් අපේ web page එකට දාගන්නේ? දැන් මෙතන HTML එකක් තියෙනවා. basic format එක, basic structure එක. මම මේකට මුකුත් තාම content දාලා නැහැ. මම එනම් මුලින්ම heading tag එක දාමු. headings අපි දාන්නේ කොහොමද? ඒකනේ පළවෙනි ප්‍රශ්නේ කොහොමද අපි heading එකක් දාන්නේ headings වර්ග 6ක් තියෙනවා h1 ඉඳන් h6 වෙනකන් ඒ කියන්නේ h1 h2 h3 h4 h5 h6 ඒ වගේ 6ක් තියෙනවා එතකොට මේ වර්ග 6ේ headings අපි බලමු වෙන් කරලා හඳුනා ගමු එහෙනම් අපි h1 කියලා ගහපුවාම මෙන්න මේ විදිහට opening tag එකයි closing tag එකයි මැද්දේ තමයි අපි heading එක ලියන්නේ එහෙනම් මම ලියන්න heading 1 කියලා මේ h1 කියන එක මම මෙච්චරයි ලියන්නේ. දැන් heading එක ලියන්නේ මේ විදිහට HTML අපි ලියන්නේ අපි දන්නවා කොහොමද tag එක ලියන්නේ මේ opening tag එක මේ closing tag එක. ඔය දෙන්න අතරේ මම දැම්මා heading 1 කියලා. මම මේක save කරලා බලපුවාම ඕගලන්ට පේනවා මේ විදිහට ටිකක් ලොකු font එකකින් heading 1 කියන එක පෙන්නුවා. හරි. ඊළඟට තියෙන මොනවද? h2. මම h2 එකට දාන්නම් ඒ වගේම heading 2 කියලා. මම ඒක save කරනවා. දැන් ඔයගොල්ලන්ට මේ දෙකේ වෙනසක් පේනවද? දැන් මේ heading 1 එකට වඩා heading 2 එකේ font size එක අඩු වෙලා තියෙනවා. මේකට මම CSS ලිව්වද? නෑ. මේක browser එකෙන් by default H2 එකට font size එකක් browser එකෙන්ම assign කරලා තියෙනවා. ඒ කියන්නේ මේ browser එකේ මේ H2 එක කියන්නේ H1 ට වඩා අඩු font size එකකින් පෙන්වන්න කියලා තමයි මේ විදිහට output එක පෙන්වන්නේ. දැන් මම H2 නේ දැම්මේ. දැන් ඔයගොල්ලෝම කියන්නේ H3 වගේ tag එකක් දැම්මොත් කොහොම ඒක පේයිද කියලා ඔයගොල්ලෝම හිතන්නකෝ. හොඳයි මම h3 එක බලනවා. හරි. ඒ වගේම තව ඊට වඩා අඩු ෆොන්ට් එකක්. ඒ වගේම h4 කියලා දාමු ඒ විදිහටම. heading 4 කියලා දාපු ගාම ඊටත් වඩා අඩුයි. ඉතින් ඔය වගේම අපි දන්නවා එහෙනම් h5 ගැනත් දන්නවා h6 ගැනත් හිතා ගන්න පුළුවන්. එහෙනම් මම කෙලින්ම දාගෙන යන්නම් h5 h6 කියලා. මේක 5 මේක 6. හරි. සේව් කරා. මේ තියෙන ඔක්කොම headings ಜಾති 6 h1 ඉඳන් h6 වෙනකන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් output එකත් ඒ විදිහට පෙන්නනවා. දැන් මේ heading 1 එක heading 2 එක දැන් මේක බලාගෙන යද්දී h5 එකයි h6 එකයි අතරේ නිකන් එක වගේ බැලුමටනේ. නමුත් ඒකේ වෙනසක් තියෙනවා. මම මේක ඉන්ස්පෙක්ට් කරලා ගත්තොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ font size එක චූටි ගානකින් අඩු වෙලා ඇති. මම මේක පොඩ්ඩක් මේ විදිහට අඩු කරගන්නම්කෝ. හරි. මෙන්න මේ h5 එක. හරිද? h5 එකේ font size එක කීයද පෙන්වන්නේ? 0.83 em. ඊළඟට h6 එක 0.67 em. ඒකින්ද චූටි size එකකින් තමයි ඒක වෙනස් වෙන්නේ. ඒනොට ඒක අඩුම size එක තමයි මේ heading 6 එක කියන්නේ. right. අපි ඊළඟට එහෙනම් කතා කරමු paragraph ගැන. මොනවද මේ paragraph කියන්නේ? හරි. අපි එහෙනම් hr tag එකක් දාමු. රූල් එකක් එක ලයින් එකකින් සෙපරේට් වෙන්න මේ විදිහට. එතකොට අපිට පැරග්‍රාෆ් ගැන ඊට පස්සේ ලියන්න පුළුවන්. මේ HR කියන්නේ horizontal rule එකක්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට කෙලින් අතට තනි ඉරක් මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. ඒක HR කියන එකෙන් තමයි වෙන්නේ. හරි. ඒකේ start එකයි end එකයි කියලා tag එක නෑ. නිකන් HR විදිහට ගහපු ගාම ඒක නිකම්ම ඒ විදිහට තනි ඉරකින් අපිට ඩිස්ප්ලේ වෙනවා. හරි. ඊළඟට අපි පැරග්‍රාෆ් ගැන කතා කරමු. අපි පැරග්‍රාෆ් එක ලියන්නේ p tag එක opening p tag එක මේ විදිහට දානවා. closing p tag එක විතරක් මෙන්න මේ slash එකක් දාලා දානවා. හරි. මේ දෙන්න මැද්දේ තමයි අපිට content එක දාන්න තියෙන්නේ. මම දැන් lorem කියලා මගේ text එක දාන්න. දාපු ගාම ඕගොල්ලන්ට පේනවා මගේ මේ පැරග්‍රාෆ් එක මෙතන මේ ඩිස්ප්ලේ වෙනවා. මේ ටික තමයි මෙතන තියෙන්නේ. හරිද? දැන් හිතන්න මට ඊළඟට තවත් ওই විදිහටම පැරග්‍රාෆ් එකක් දාන්න ඕනේ කියලා. කරන්න යන්නේ මම මොකක්ද දන්නවද? මෙන්න මේ විදිහට ටිකක් enter keys කීපයක් ගහලා තව paragraph එකක් මෙහෙම ගන්නවා. කරපු ගාම මට display වෙන්නේ එහෙමද? දැන් බලන්න මට display වෙන්නේ ඔක්කොම එකටනේ. දැක්කද? ඇයි ඒ? මේ මොකද මේ space එක ගන්න නැත්ද? space එක ගන්නෙ නැහැ. මට මේක වෙන් කරලා අඳුනා ගන්න ඕන නම් මේක වෙන් කර ගන්න ඕන නම් මම කරන්න ඕන space කර මේක මේ විදිහට space bar එක ඔබලා එහෙම කරන එකක් නෙමෙයි. තව paragraph එකක් ඒකට ලියන්න ඕනේ. හරිද? කැපිටල් වැදුනා
රයිට් හරි මේ විදිහටම තව එකක් දානවා. අන්න එතනදී ස්පේස් එකක් වැදුනා. ඒ කියන්නේ පැරග්‍රාෆ් දෙකක් විදිහට තමයි දාන්නේ. හරි. දැන් ඊළඟට මේවා මොනවද? ඉන්ලයින් එලිමන්ට්ද බ්ලොක් ලෙවල් එලිමන්ට්ද? දැන් ඒක බලමු. අපි මේක රයිට් ක්ලික් කරලා හෙඩින් එක බැලුවොත් ඔයගලට බලා ගන්න පුළුවන් මෙන්න මේ H1 ටැග් එක සිලෙක්ට් කරපු ගාම ෆුල් විඩ්ත් එක ගන්නවා. මම මේක පොඩ්ඩක් රීසයිස් කරන්නම්. මෙන්න මේ view එක. view එකට ලොකු කරන්නම්. හරි. අපි බලමු ඒක. මේ ටැග්ස් කොහොමද වෙන්නේ? මොකද මේවා CSS ලියන්න ඉස්සෙල්ලා අපි මේවා දැනගන්න ඕන. මේවා කොහොමද මේවා එලිමන්ට්ස් යන්නේ? දැන් බලන්න මේ H1 ඉඳන් H6 වෙනකම් මේවා බ්ලොක් ලෙවල් එලිමන්ට්. හරිද? ඊට වගේම H4 කියන එකත් බ්ලොක් ලෙවල් එලිමන්ට් එක. පැරග්‍රාෆ් එක ගත්තොත් ඒකත් බ්ලොක් ලෙවල්. මේවා බ්ලොක් ලෙවල් එලිමන්ට්ස්. ඒ කියන්නේ ෆුල් විඩ්ත් එක ගන්නවා. හරිද? ඒක නිසා ඔයගොල්ලෝ CSS ලියද්දී 100% විඩ්ත් දෙන්න ඕනේ නෑ. එතකොට අපි CSS කරද්දී අපි දැනගන්න ඕනේ මේක පැරග්‍රාෆ් එකක් දැම්මොත් ෆුල් විඩ්ත් එකක් ගන්නවා. ඔයා පික්සල් වැලියු එකක් දීලා ඒකේ විඩ්ත් එක වෙනස් කරොත් ඇරෙන්න. හරි? ඒ ඇරෙන්න by default මේවා 100% විඩ්ත් එක ගන්නවා. හරි. ඉතින් මේ ටික තමයි අද මම වීඩියෝ එකේ ගේන්න ඕනේ heading tag එකයි paragraph tag එකයි ගැන. එහෙනම් මේ දේවල් ඔයගලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් ඕගොල්ලෝ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරලා යාළුවෝ අතරේ share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක අපි හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers. අපි ගියා.